हेमोटम शुभ दवस अदापी लेसी रेसीपी एक्तम हदागा वेजिटेबल चॉप्स एक्तम हदागा अद इतिया मे मिथन तीन टीकता मे मैं कपल तीन मे इंग्रीडियंटी मैं पिल सदन करते हेम मिथन तीन सोया सॉस गार्लिक चॉप गार्लिक सामान्य क्लोज हतरक जिंजर टीका चॉप कर लती है मेक वे ऑयस्टर सॉस टीका शुगर टीका सॉल्ट एंड पेपर कैबेज टीका मैं कैरेटिया कट कर सामान्य गेडिया कपागन तीन कैरेट इतपोट ब्रोकली सामान्य मम ब्रोकली पीसेस दीतर अरगनी इक दिगड़ मेद पल्ल दी इतपोट लून गेडिया तीन एक मम दिगड़ कपला एक दिगड़ कप क्या दिखा दिगड़ कपला एक क्याली हतरक एक मम क्याल विधिटेन इतना मश्रूम गिडी दिखा वन स्लाइस कल तीन इतना मेक क्यूकंब ग्रीन क्यूकंब मे की गिडी दिखाने तीन मम एक क्लीन कल स्लाइस कल तीन अब आवाशन मैगी चिकन स्टॉक एक गन पुलवा मम पाव चिकन एक मत समाटो कटी नैत मेक हदा गन पुलवा हर ले चिकन स्टॉक एक्काई मम्मी सामान्य पीसेस पाव चिकन इसरो में मेकअपी इसरो मेतन में क्यारेट टिकाय ब्रोकली टिकाय अनेक इंग्रेडिएंट्स है मेक ब्लांच कर गाना ब्लांच कर गाना क्या मैं वाटर पेन ना मेतन सामान्य वतुरे का बॉईल लेना सामान्य वन कप कोगे वतुरे का बॉईल लेना मेक ट आपी क्यारेट टिकाय ब्रोकली टिकाय दाला सामान्य विनाड़ी एक इधर तेला अभी आईन कर ब्लांच करना कील कील क्यू एक वतुरुटी का हिख करें मुकद ये वतुरुटी का अभी पावची करना आप चौपसी के स्टॉक स्टॉक वोट है विधि हेटर एना दी कुकिंग मेथड वोल्टे इसरो मैं कटी पेन अना सा मेक ब्लांच कर विधि है वतुरे का बोल लेना मैं मे मेन मेवी ब्रोकली टिकाय क्यारे कपल दीन क्यारे टिकाय मेन मेवी कौन सामान्य विनाड़ी एक्ति तीयला मेक आईन करना स्क्रीन करेंगे पेन अती मेक मम्म विनाड़ी एक्ति तीरता तीयगति सामान्य मेक क्रांची तीरता गाने गुडा बोईल करें मगद इतकोट तेरम तीन इवे मे स्टॉक वोट मे मे वतुरेक विसीकरा मुकद मे वतुरेक मैं पावची कर रहा मगे चॉपसी वेकट हरिदे आप इंग्रीडियंट्स रेडी आप ही दें कुकिंग मेथड डिगटे हम वाला पे पेन में थी मामा हरी अडू तेल प्रमाण मेक दागने थी इन तवदेक मट की अन्न बेरुना कॉर्नफ्लावर सामान्य अभी कॉर्नफ्लावर टी स्पून टेबल स्पून एक हम आर हाँ वतुर टेबल स्पून तुना हाँ एक मिलग्राम हतल स्पून हाँ पितर वतुर ऐड कर मैंने मेवा मिक्स हदागा मेक मुकद मेक तिखर गण मट एक कलिंग की अन्न अमतकना कट्टीट हर दिन तेल के रात तेना अभी मूल गार्लिक टिकाय गार्लिक टिकाय जिंजर टिकाय एक मेन मेवी दीट ऑनियन बेल पेपर मशरूम क्यूकंबर कैबेज अंतिम दागा
මම සෝයා සෝස් ටික එකතු කර ගන්නවා. sugar ටික දැන් මම කැරට් ටිකත් මෙන්න මේ විදිහට එකතු කර ගන්නවා. කොට මතක ඇති ඔ කොටිර මතක ඇති මම අර චිකන් වතුර එකක් තියාගෙන ඉතේ ඒ ස්ටොක් එකක් දැන් මම මෙන්න මේ විදිහට එකතු කර ගන්නවා. බ්ලාන්ච් කරගත්ත එක මේ වතුර ටික. දැන් අපි සාමාන්‍ය විනාඩි 2ක් 3ක් විතර අපි මේ විදිහට කුක් වෙන අතර අපි දාගමු මේ ඔයිස්ටර් සෝස් ටිකක් දාගමු. කැබේජ් එක මතක තියාගන්න, කැබේජ් එක අන්තිමට දාගන්න. අපි විනාඩි දැන් විනාඩියක් විතර කුක් කරලා තියෙනවා. සාමාන්‍ය වෙන තව විනාඩි 2ක් විතර කුක් වෙන්න අපි මේක වහලා තියාගමු. දැන් විනාඩි 2ක් විතර මේක කුක් වෙලා තියෙන්නේ. අපි දැන් අරලා බලමු. ඊට පස්සේ අපි දැන් මේකට කැබේජ් එක මෙන්න මේ විදිහට ඇඩ් කරගමු. කැබේජ් එක මම අන්තිමට දාගත්තේ සාමාන්‍යයෙන් මේක කුක් වෙන්න එච්චර වෙලා යන්නේ නැහැ. අනිත් එක තමයි චොප්සි එකක් හදද්දී චොප්සි එක හදලා ඉක්මනින්ම මේක ආහාරයට ගත්තාම තමයි හරය රස මොකද මේක නිවෙන්න මේකේ ටේස්ට් එක අඩු වෙනවා. ඒක නිසා චොප්සි එකක් හදද්දී සාමාන්‍යයෙන් අන්තිමට අනිත් කාරී හදලා ඉවරලා අන්තිම මොහොතේ වගේ හදාගත්තනම් හරි වටිනවා. අනිත් එක තමයි මම මේක සජෙෂන් එකක් විදිහට කියන්නේ ඔය කට්ටියට මේක චොප්සි එකක් ඔකටීර ස්පයිසී වුණා නම් මේකට චිලි ක්‍රස්ටර් චිලි පොඩ්ඩක් ඇඩ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම නම් ක්‍රස්ටර් චිලි ඇඩ් කරගන්නේ නැහැ. මොකද මට මේක මම ආස මේකේ නැචරල් ටේස්ට් එකට. දැන් අපි මේ බ්ලැක් පෙපර් සෝල්ට් ටික මෙන්න මේ විදිහට ඇඩ් කරගෙන අපි චිකන් ස්ටොක් එකත් මෙන්න මේ විදිහට ඇඩ් කරගමු. දැන් අපිට ලිපටිකක් වැඩි කරගන්න ඕන. වැඩි කරගන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. මොකද වතුර තියෙන හින්දා මේක කරවෙන්න බලන්නේ. අපි තව විනාඩි 2ක් විතර මේක දැන් මේ විදිහට කුක් කරගමු. විනාඩි 2ක් විතර වැඩි වෙලා නෙමෙයි විනාඩි 2ක් විතර. දැන් සාමාන්‍ය විනාඩියක් විතර ගිහිල්ලා තියෙන්නේ. දැන් මම මේක ටේස්ට් කරන්න. වාව්. හරි රසයි. ඔකටි රසාණු සෝයා සෝස් දාන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්, අඩු වැඩි කරගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් රෙසිපි එක. ඒක ඔ කට්ටියට චේන්ජ් කරගන්න පුළුවන්, එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් අන්තිම මොහොතේ මම මෙන්න මේ විදිහට කෝන් ෆ්ලෝ එක ඇඩ් කරගන්නවා.
දැන් ලිප ඔෆ් කර ගන්න පුළුවන් මේක තමයි අලුනේ චොක්සි එක හරි ලේසි කොට්ටියට ගෙදර ඉඳලා හරි ලේසියෙන් හදා ගන්න පුළුවන් ලොකු වේදමක් යන්නෙත් නැහැ මේකට සාමාන්‍යයෙන් ආදේශක ගන්නත් පුළුවන් ඒ කියන්නේ බ්‍රොකොලිම දාන්න ඕනෙත් නැහැ බ්‍රොකොලි සාමාන්‍ය මාකට් එක ටිකක් ගණන් ඒ වගේම බෙල් පෙපර් උත් ගණන් ඒවා නැතුව කොට්ටියට වෙන දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන් හරි යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් මගේ වීඩියෝ ෂෙයා කරන්න පුළුවන් එතකොට මොන හරි කමෙන්ට් එකක් තියෙනවා නම් ඒක ඇඩ් කරන්න පුළුවන් කමෙන්ට් බාර් එකේ ඒ වගේම ඔය කට්ටියගේ සජෙෂන්ස් තියෙනවා නම් ඒ කියන්නේ මින් ඉදිරියට මොනවද කරන්න ඕන රෙසිපීස් කියලා මට පොඩ්ඩක් දැනුවත් කරන්න එතකොට මට ඒක ඔය කට්ටියට ඉදිරියට ඒ රෙසිපීස් මට ඉදිරිපත් කරන්න පුළුවන් බොහොම ස්තුතියි මේක ට්‍රයි කරන්න හරි රසයි හරි ලේසි ඊයෙන් හදා ගන්න පුළුවන් ගෙදර දීම හරි යාළුනේ බොහොම ස්තුතියි මේ වගේම රෙසිපී එකකින් ආය හම්බ වෙමු ජය වේවා සුබ දවසක්